සිය සැමියා විසින් දකුණු අතේ සුළඟිල්ල පමණක් ඉතිරි වෙනසේ ඉතිරි ඇඟිලි හතර කපා දමා මුහුණ හා බෙල්ලද තියුණු ආයුධයකින් කැපීමකින් බරපතල තුවාල ලබා සිටි කාන්තාවක් මේඝාග්‍යුල රෝහලට ඇතුළත් කිරීමෙන් පසුව හදිසි ප්‍රතිකාර සඳහා බදුල්ල ශික්ෂණ රෝහල වෙත ඇතුළත් කළ බව කන්දකැටිය පොලිසිය පවසනවා. රෝහල් ගත කර ඇත්තේ මේඝාග්‍යුල අග්ගලා උල්පත ගම්මානයේ පදිංචි වයස අවුරුදු 32ක විවාහක කාන්තාවක්. පවුල් ආරවුලක් සිද්ධියට හේතු වී ඇති බවයි වාර්තා වන්නේ. සිද්ධිය සම්බන්ධයෙන් තරුණියගේ සැමියා කන්දකැටිය පොලිසිය මගින් සැකපිට අත්අඩංගුවටගෙන තිබෙනවා. තුවාල ලැබූ තරුණියගේ අතෙන් වෙන් වූ ඇඟිලි බෝතලයක දමාගෙන නිවසියන් විසින් රැගෙන තිබූ අතර මූලික ප්‍රතිකාර ලබා දීමෙන් පසුව තරුණියද සමග ඇඟිලි බදුල්ල ශික්ෂණ රෝහල වෙත යැවීමට මේඝාග්‍යුල රෝහල් කාර්ය මණ්ඩලය කටයුතු කර තිබෙන අතර සිද්ධිය සම්බන්ධයෙන් කන්දකැටිය පොලිසිය පරීක්ෂණ පවත්වනු ලබනවා.